හායි යාළුවනේ, ඔන්න ඉතින් අදත් මම ආවා රසම රස කෑමක් අරගෙන. අද අපි හදමු වැලි තලප. හරිම ලේසි. මෙන්න ඉතින් තියෙනවා අමුද්‍රව්‍ය ටික. හදමු එහෙනම්. මෙන්න මේ වගේ භාජනයකට හාල් පිටි ටිකයි පොල් ටිකයි දාලා අතින් හොඳට මික්ස් කරගන්න ඕනේ. ලුණු දාන්න අමතක කරන්න එපා. හොඳට මල් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ස්ටීමර් එකකට දාලා මේක හොඳට තම්බ ගන්න. ඊට පස්සේ සීනි ග්‍රෑම් 100ක් හොඳට කළු වෙනකන් කැරමල් කරගන්න. ඒකට වතුර කෝප්පයක් එකතු කරලා ඉතුරු සීනි ටිකත් දාලා හොඳට සුගර් සිරප් එක හදා ගන්න ඕනේ. ඩාර්ක් ගෝල්ඩන් සුගර් සිරප් එකට අත පුච්ච ගන්න නැතුව ඉතුරු පොල් ටික දාලා හොඳට කලවම් කරන්න. ඊට පස්සේ අපි හදාගත්ත පිට්ටු ටික දාලා හොඳට ඝන වෙනකන් මෙන්න මේ විදියට හැඳි ගා ගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඉතින් කැමති තැනකට දාලා තුනී කරලා කැට කපා ගන්න තමයි තියෙන්නේ. කාලා බලන්නකො කොහොමද කියලා. මේක තමයි ලේසිම රෙසිපි එක. මීට වැඩිය දේවලුත් තියෙනවා. මේක තමයි ගෙදර හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමේ. වෙන කට්ටිය වෙන වෙන විදියට හදනවා. නමුත් මේක තමයි මට ලේසිම ක්‍රමේ. ඉතින් එහෙනම් ඔයාලත් හදලා බලන්න.